අපේ කම අනාගතයට අරන් යන අපේම ඩයලොග් වෙතින් අලුත් අවුරුද්දට සුබ පැතුම්. ඉතින් මම අද ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නේ ඩයලොග් අයිකොනික් එක්ස්පීරියන්ස් සෙන්ටර් එකේ ඉඳලා. ඩයලොග් කස්ටමර් එක්ස්පීරියන්ස් සෙන්ටර් වල අප්‍රේල් 19 දක්වා පැවැත්වෙන ඩිජිටල් අවුරුදු ගේම්ස් ප්ලේ කරලා ඩයලොග් ස්ටාර් පොයින්ට් සහ තවත් වටිනා තෑගි දිනාගෙන ජයග්‍රාහකයන් බවට පත් වෙන්න ඔයාලට චාන්ස් එක තියෙනවා. ඩයලොග් ස්ටාර් පොයින්ට්ස් වෙතින් අවුරුදු වාසි ගොඩක් ඔයාලට මේ අලුත් අවුරුද්ද ලබා ගන්න අවස්ථාව තියෙනවා. ඔන්න එහෙනම් කැන්ඩි ඩයලොග් එක්ස්පීරියන්ස් සෙන්ටර් එකේ ඉඳන් එකතු වෙන තවත් එක්කෙනෙක්. අපි බලමු කැන්ඩි වල මොනවද වෙන්නේ කියලා. අද මං ඔයාලා එක්ක එකතු වෙලා ඉන්නේ කැන්ඩි ඩයලොග් එක්ස්පීරියන්ස් සෙන්ටර් එකේ ඉඳලා. ඔන්න ඉතින් කුරුණෑගල ඩයලොග් එක්ස්පීරියන්ස් සෙන්ටර් එකේ ඉඳලා එකතු වෙනවා තවත් එක්කෙනෙක්. අද මම ඔයාලත් එක්ක එකතු වෙලා ඉන්නේ කුරුණෑගල තියෙන ඩයලොග් එක්ස්පීරියන්ස් සෙන්ටර් එකේ ඉඳලා. මං කරන්නේ අපිත් එක්ක එකතු වෙන්න. අපේ කම අනාගතයට අරගෙන යන ඩයලොග් ස්ටාර් පොයින්ට් සමග මේ අලුත් අවුරුද්ද සමරන්න. ඒ වගේම මයි ඩයලොග් ඇප් එකටත් ගිහිල්ලා බලන්න ඩයලොග් ඔයා වෙනුවෙන් ලෑස්ති කරලා තියෙන තෑගි සහ ඔෆර්ස් මොනවද කියලා. ඔයාලා වෙනුවෙන්ම ඩයලොග් මයි ඔෆර්ස් හරහා ඔයා කැමතිම මොබයිල් ප්ලෑන්ස් වගේම හෝම් බ්‍රෝඩ්බෑන්ඩ් ප්ලෑන්ස් වලට දැන් වැඩිපුර වාසි ලබා ගන්නත් පුළුවන්. අපේකම අනාගතයට අරන් යන අපේම ඩයලොග්..